හායි ළමයි කොහොමද ඔයගලන්ට? ඉතින් අද මම හිතුවා ඔයගලන්ට කේක් vlog එකක් ගේනවා කියලා. මේක මට අද තිබ්බ ඕඩර් එකක්. ඉතින් මම හිතුවා ඒක ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. මම හදන්න යන්නේ අද මිකි මවුස් කේක් එකක්. මිකි නෙමෙයි මිනි මවුස් කේක් එකක්. ඉතින් අපි බලමු ඒකට මම රෙඩි කරගත්ත දේවල්. ඔයාලට පේනවා ඉතින් මම කිලෝ එකක චොක්ලට් කේක් එකකුයි ඒකට අවශ්‍ය මෙන්න මේ කොටස් ටික රෙඩි කරා. මේ මිනි මවුස්ගේ මූණ මොඩලින් පේස්ට් වලින් තමයි මං හදලා තියෙන්නේ. ඉතින් බෝ එකත් හැදුවේ මොඩලින් පේස්ට් වලින්. ඉතුරු බටර්ෆ්ලයිස් ටිකයි ෆ්ලවර්ස් ටිකයි හැදුවේ ෆොන්ඩන්ට් වලින්. එහෙම හදලා ඉතින් මං සුපුරුදු පරිදි මගේ කේක් එක කවර් කරන්න ගත්තා. මෙන්න මේ විදියට. ඉතින් මම හાર્ඩ් අයිසිං නේ යූස් කරන්නේ. ඔයාලා දන්නවා මගේ කේක් බලන කට්ටිය. මම යූස් කරන්නේ හાર્ඩ් බටර් අයිසිං. මෙන්න මේ විදියට ඒක තුනී කරලා කේක් එක උඩට මම හිමීට දාගන්නවා. ඒක බොහොම පරිස්සමට කරන්න ඕනේ නැත්නම් කැඩෙන්න බලනවා හાર્ඩ් අයිසිං එක. ෆොන්ඩන්ට් වගේ නෙමෙයි. ඉතින් හදලා නැති කෙනෙක්ට උනත් හાર્ඩ් බටර් අයිසිං හදන්න පුළුවන්. මොකද කට්ටිය කන්න කැමතියි. ඇත්තටම මගෙන් කේක් ගන්න ක්ලයන්ට්ස්ලා නම් බටර් අයිසිං තමයි ඉල්ලන්නේ. ඒගොල්ලෝ ෆොන්ඩන්ට් ඉල්ලන්නේ නැහැ. ඉතින් මං යාලට දෙන්නෙත් මේ විදියට හાર્ඩ් බටර් අයිසිං එක කවර් කරලා. ඉතින් හાર્ඩ් බටර් අයිසිං එක හදන්න දන්නේ නැති කට්ටිය මගේ වීඩියෝ එක බලන්න පුළුවන්. මම ෂෝට්ස් වීඩියෝ එකක් දාලා තියෙනවා හાર્ඩ් බටර් අයිසිං හදන විදිය. ඉතින් ඒක හරිම ලේසි අනික පහසුයි. මට දැන් ෆොන්ඩන්ට් වලටත් වඩා පහසුයි. ඊට පස්සේ මම මේකට තව සර්කල් ටිකක් ඕනේ වුණා. ඩෙකොරේෂන්ස් වලට ඒ ටිකත් මෙන්න මේ විදිහට රෙඩි කරගත්තා. ඉක්මනට සුදු පාටිනුයි රෝස පාටිනුයි. ඉතින් එහෙම රෙඩි කරගත්තම ඇත්තටම ලේසි හදාගන්න කලින් එවලට ඉක්මනට මම මේ විදිහට රෙඩි කරගත්තා. මෙහෙම රෙඩි කරගෙන ඊට පස්සේ මම බෝ එකට අවශ්‍ය වෙනවා අර හදාගත්ත රෝස පාට සර්කල් ටික මෙන්න මේ විදිහට මිනි මවුස්ගේ බෝ එක කේක් එකේ ඉස්සරහින් තියන්නේ. ඔයාලා කේක් එක දකින්න ඇති. ඒ බෝ එකට මෙන්න මේ විදිහට මම ඒ සර්කල් ටික දාගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් ඒකින් එක මම ලස්සන්ට ඒ ටික දාගන්නවා. ඉතින් මේ බෝ එකත් අඟල් දෙකක් වගේ ප්‍රමාණයකට පටියක් කපාගෙන ඒකෙන් මැද්ද දෙකට නවලා මැද්දට පටියක් දාලා අතින් හැඩ කරගෙන තමයි තියෙන්නේ. ඒක මම ඊයේ රෑ හැදුවා. ඉතින් මම ඒක වීඩියෝ කරේ නැහැ. ඇත්තටම මට අමතක වුණා. ඉතින් අපහු වෙලාවක හදන වෙලාවක මම බෝ එක මිනි මවුස්ගේ ෆේස් එක හදන විදිය කියන්නම්. ඉතින් මේ විදියට මම හදා ගන්නවා. මිනි මවුස්ගේ ෆේස් එකේ මම පේපර්ස් වලින් එයාගේ print out එකක් අරගෙන තියෙන්නේ. ඒක මොඩලින් පේස්ට් එක උඩින් තුනී කරලා ඒක උඩින් තියලා තමයි මම මිනි මවුස්ගේ මූණ හදාගත්තේ. ඊට පස්සේ මෙන්න මේ විදියට මගේ කේක් එක ෆිනිෂින් කරගන්න. ඔයාලට පේනවා ඇති ඇත්තට හරි ලේසි. මේ විදියට ෆිනිෂින් කරගන්න. අතිනුත් මේකේ අර කඩතුළු තියෙන ඒවා හදාගන්න පුළුවන්. මේක බැලු බැල්මට ෆොන්ඩන්ට් වගේ ගොඩක් අය හිතනවා මම හදන්නෙම ෆොන්ඩන්ට් කියලා. නෑ මම ෆොන්ඩන්ට් නෙමෙයි. මම හදන්නේ හાર્ඩ් බටර් අයිසිං එකෙන්. ඉතින් මේ විදිහට ඊට පස්සේ බෝ එක තියලා බෝ එක දෙපැත්තට එන පටි දෙකත් මම මෙන්න මේ විදිහට තමයි පටි දෙක හැඩ කරගන්නේ. ටිකක් මහතට පටිය ගන්නවා. මොකද බෝ එක අඟල් දෙකක් විතර මහත නිසා මේ ඔයාලට පේනවා ඇති බෝ එකත් මෙතනට මෙන්න මෙහෙම මම තිබ්බා. ඉතින් ඇත්තටම මේ ක්ලයන්ට් දුන්න විදිහටම කිසිම වෙනසක් කරන්නේ නැතුව මම එයා ඉල්ලපු පාට ඒ විදිහටම කේක් එක හැදුවා. ඉතින් බලන් ඉන්න ඔයාලා කමෙන්ට් එකක් දාන්න මගේ කේක් බලලා. ඉතින් නිකන්ම යන්න එපා. කමෙන්ට් එකකුත් දාන්න. ඉතින් දිගටම බලන්න මම කොහොමද හදන්නේ කියලා. ඉතින් ඊට පස්සේ අර මම හදාගත්ත ලොකු සර්කල් ටික කේක් එක වටේට මෙන්න මේ විදිහටම පේස්ට් කරගන්නවා. ඒක බොහොම සිම්පල් දෙයක්. ඉතින් මේ විදිහට මම පේස්ට් කරගන්නවා.
ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම අර හදාගත්ත මිනි මවුස්ව දිග ටූත්පික් ලොකු කූරක මම ගහලා තියෙන්නේ. ඒක හිමීට මම කේක් එකට පේස්ට් කරා. කේක් එකට ඇතුල් කරා. ඉතින් මේ විදියට ඒක රෑට හදලා තිබ්බම ඒක වේලෙනවා. ඉතින් ඉවලි හදලා අපිට පේස්ට් කරන්න බෑ. එතකොට තමයි වැටෙන්නේ. ඉතින් අපි ඒවා කෑලි තියෙන කේක් ආවුටින් මම කරන්නේ ඒවා රෑට හදලා තියාගන්නවා. ඉතින් ඊට පස්සේ අර මම කම්මි ගහලා හදලා තිබ්බනේ බටර්ෆ්ලයිස් ටිකකුයි ෆ්ලවර්ස් ටිකකුයි ඒක කේක් එකේ දෙපැත්තෙන් මෙන්න මේ පේන විදියට ගහ ගන්නවා. ඉතින් ඔයාලා බලලා කමෙන්ට් එකක් දාන්න අමතක නොකර. ඔන්න ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මම අන්තිමටම ෆිනිෂ් කරගත්ත කේක් එක. කේක් එකේ බබාගේ නේම් එක මම කේක් එකෙන් ගැහුවා. ගහලා ඉවර වෙලා ඉතුරු ටික මම බෝඩ් එකෙන් තමයි ගැහුවේ. ඔන්න ඔහොම මගේ ලස්සන මිනි මවුස් කේක් එක ඉවර වුණා. ඉතින් ඇත්තටම කේක් එකක් හදලා ඉවරුණාම හරිම සතුටුයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම කේක් එක යවන්නේ. ඉතින් පිරිසිදුව අද මේක එක ඩෙලිවරි කරනවා මගේ හස්බන්ඩ් ටිකක් දුරට. ඉතින් බලන් හිටපු ඔයගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ගිහින් එන්නම්.